පොලිස් නිලධාරීන් දෙරෙහි විනයකාරී පටිපාටියට අදාළ පරීක්ෂණ සඳහා දීර්ඝ කාලයක් ගතවීම හේතුවෙන් නිලධාරීන්ගේ වැටුප් වර්ධක දීමනා සහ උසස් වීම ප්‍රමාද වීම වැනි පරිපාලන ගැටලු සම්බන්ධයෙන් සොයා බලා ඊට විසඳුම් යෝජනා කිරීමට පොලිස් ප්‍රතිවරයා විසින් කමිටුවක් පත් කෙරුණා. නැගෙනහිර පළාත් බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නීතිඥ අජිත් රෝහණ මහතාගේ ප්‍රධානත්වයෙන් එම කමිටුව ක්‍රියාත්මක වුණා. එම කමිටු වාර්තාව පොලිස්පතිවරයා වෙත බහර දුන් අතර එහි නිර්දේශ කඩිනමින් ක්‍රියාත්මක කිරීමට නියමිතයි.